ආයිබෝන් මම අද තවත් පාඩමක් අරගෙන ආවා ඔයගොල්ලන්ට. දැන් අද මම කියලා දෙන්නේ මේ ඉංග්‍රීසි කතා කරන පටන් ගන්න හැටි. ඒකේ පළවෙනි එක මම කියලා දුන්නා මොන හරි දෙයක් කරන්න කියන හැටි. ඉතින් ඒක ඇත්තටම තනි ක්‍රියාපදයකින් අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන්. මම හිතන්නේ ඒක තමයි පටන් ගන්න හොඳම තැන. ඉතින් එතනින් පටන් ගත්තොත් වැඩේ ගොඩ දා ගන්න පුළුවන්. ඉතින් දැන් බලමු ඒකෙන් තව ටිකක් එහාට යන හැටි. එකපාරම ක්‍රියාපදයක් කිව්වා නිකන් අපි go කියලා. go කියන්නේ කෙලිම යන්න කියන එක. come කිව්වනම් එන්න කියන එක. ඉතින් මේ වගේ ඒක තව ටිකක් ඉස්සරහට අරගෙන යන්නේ කොහොමද? ඒකට තව ටිකක් අදහසක් එකතු කරන්නේ කොහොමද කියලා තමයි දැන් බලන්නේ. දැන් අපි ඒක ඉගෙන ගමුකෝ. right මම මේක කියලා දෙන්න නෙමෙයි යන්නේ. මේ තියෙන සංවාදය ගැන මේක එකපාර කියලා දෙන්න නෙමෙයි යන්නේ. මේක තේරුම් ගන්න ඕන කරන ටික තියෙනවානේ. ඒ ටික තමයි කියලා දෙන්නේ. ඒ ටික ඉගෙන ගත්තාම මේක ටක් ගාලා තේරුම් ගන්න පුළුවන්. ඉතින් සරලම දැන ඉඳන් කියලා දෙන්නේ. බලමු කලින් එකෙත් කලින් ලෙසන් එකත් බලලා නැත්නම් එකත් බලන්න. දැන් මේකෙන් අපිට සෑහෙන දෙයක් තේරුම් ගන්න පුළුවන්. හරි. දැන් මේ ලෙසන් එක කියලා දීලා ඉවර වෙලා මම මේකේ තියෙන ටික තේරුම් ගන්න හැටි කියලා දෙන්න. right දැන් කෙනෙකුට මොන හරි දෙයක් කරන්න කියන හැටි තමයි මේකේදී අපි ඉගෙන ගන්න මුලින් ඉඳන්. දැන් අපි බලමු go. දැන් go කියන එක දන්නවනේ. go කියව ගමන් කෙලින්ම ඒ කියන්නේ යන්න කියන එක. යන්න විතරයි වෙන මොකුත් නැහැ. right ඔකට ඉතින් දැන් තව එහෙම අපිට දේවල් එකතු කරන්න පුළුවන්. මුලට අගට එහෙම එකතු කරන දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒකෙන් තමයි වැඩි අදහස ටිකක් දීර්ඝ වෙන්නේ. ඉතින් එහෙම තමයි අපි ඉගෙන ගන්න. දැන් මෙතනින් පටන් ගත්තා නම් ඉස්සරහට යන්න පුළුවන්. දැන් බලමු go. දැන් go කියලා දැම්ම go to school කියලා දැම්මොත් go to school කියලා දැම්මොත් යන්න තමයි ඉස්කෝලේට යන්නේ. ඉස්කෝලේට යන සිංහලෙන් කියනවා ඉස්කෝලේ මුලට තමයි එන්නේ. ඉස්කෝලේ කලින් කියලා පස්සේනේ යන්න කියන්නේ. ඉංග්‍රීසි වල එහෙම නැහැ. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ ක්‍රියාපදෙන් තමයි වැඩේ තියෙන්නේ. එතන තමයි ප්‍රධාන තැන. ඒකට තමයි ફોකස් වෙන්නේ. ඒකට තමයි අවධානය දෙන්නේ. ඉතින් go to school කියන්නේ ඉස්කෝලේට යන්න කියන එකයි. ඊළඟට go to නිගම්බු. go to නිගම්බු කිව්වොත් මේ ගමට යන්න. right go now. go now කියන්නේ දැන් now කියන්නේ දැන් කියන එකයි. එහෙනම් go now කිව්වොත් මේක අදහස් වෙන්නේ දැන් යන්න කියන එකයි. දැන් අපි සිංහලෙන් ඔයාලට තේරෙන්න ඕන දේ තමයි දැන් යන්න කියලා අපි දැන් කියන එක මුලටම කියන්නේ දැන් කියන එක. ඊට පස්සේ යන්න කියන්නේ. නමුත් ඉංග්‍රීසි වල එහෙම නෑ. දැන් මම මුලින්ම දැන් go කියන එකනේ. ඉතින් ඕක වටේ තමයි වැඩේ තියෙන්නේ. ඒක වටේ තමයි අනිත්‍ය ගොඩනගන්නේ. ඒතර ප්‍රධාන දේ go කියන එකයි. go now කියන්නේ දැන් යන්න. go later කියලා කියන්නේ later කියන්නේ පස්සේ කියන එක. go later කියන්නේ පස්සේ යන්න කියන එක. right go fast. fast කියන්නේ වේගෙන් කියන එකයි. එතකොට go fast කියලා කිව්වොත් වේගෙන් යන්න කියන එකයි. ඕක දැන් අපිට යන්න වේගෙන් එහෙම හිතන්න ඕනේ නැහැ. වේගෙන් යන්න. අර ඉංග්‍රීසියෙන්ම හිතුවොත් වැඩි ලේසි. ඉංග්‍රීසි වලින් go. go කියන්නේ යන්නනේ. go fast කියන්නේ වේගෙන් යන්න. කොහොමද? go slowly. go slowly කිව්වොත් එහෙම හිමීට යන්න කියන එකයි. ඉතින් දැන් බලන්න දැන් මේ go කියන වචනෙන් අපිට සෑහෙන අදහස් ටිකක් ප්‍රකාශ කරන්න පුළුවන්. ඊළඟට go there. go there කියන්නේ එහෙට යන. there කියන්නේ එහෙ කියන්නේ there කියන ඔතන කියන්නේ අතන කියන්නේ. එහෙම there කියන මෙතන කියන්නේ here. අපි මෙතන නොවන තැන ටිකක් එහා තැනක් කියනවා නම් දෙයක්. එහෙ කියන්නේ දෙයක්. ඔතන කියන්නේ දෙයක්. අතන කියන්නේ දෙයක්. එහෙනම් අතෙන්ට යන්න, ඔතෙන්ට යන්න, එහාට යන්න. ඔය කියද අපිට go there කියලා කියන්න පුළුවන්. don't go. right don't go කියන්නේ යන්න එපා. don't go කියන්නේ යන්න එපා කියන එක. right don't දැම්මොත් මුලට එපා කියන එක. දැන් look කියන්නේ බලන්න. don't look කියලා කිව්වොත් බලන්න එපා. right come කියන්නේ එන්න කියන එකයි. don't come කිව්වොත් ඒක තේරුම එන්න එපා කියන එකයි. don't go now. දැන් don't go කියන්නේ යන්න එපා. දැන් now දැම්ම ගම don't go now. දැන් යන්න එපා. right ඕකයි කතන්දරේ. දැන් බලන්න මේ වගේ දේවල් වලින් අපිට පටන් ගන්න පුළුවන් යාළුවෙක් එක්ක කතා කරද්දී ඔයාලට දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉගෙන ගන්න කැමති කෙනෙක් මේ විදිහට පටන් ගන්න පුළුවන් වැඩි. ඉතින් don't go. සරල දෙයක්නේ. ඉතින් අපි මේ චූටි දෙයින් තමයි ඉගෙන ගන්න පටන් ගන්න ඕනේ. එහෙම පටන් ගත්තොත් ආයේ අවුලක් වෙන්නේ නැහැ. මොකද එකපාරම ලොකු එකක් මොනවද කරන්න ගියොත් වැඩේ අවුල් වෙනවා එපා වෙනවා. ඉතින් ගොඩක් අයට ඉංග්‍රීසි බැරිලා තින්ද එපා වෙලා තමයි. දැන් අපි ඉස්කෝලේ බලමුකෝ ඉස්කෝලේ අවුරුදු 13ක් විතර ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. මොන්ටිසෝරිත් ඉගෙනගෙන ඉස්කෝලේත් ඉගෙන ගන්නවා. නමුත් ඔකෙන් එළියට එන්න කී දෙනාද කතා කරගන්න පුළුවන්. ඉංග්‍රීසි කතා කරන කෙනෙක් හොයන්න හරියම ඇත්තම දැන් ටිකක් ඉන්නවා. නමුත් සමාජයේ වැඩි බහුතරයක් ඉන්නේ බැරියයි. ඒ බැරිීමේ ලොකු පාඩු තියෙනවා. ඉතින් අපි ඒක ගැන පස්සේ කතා කරමු. මම ඉගෙනත් කියන්න ඉන්නේ. බැරිීමේ පාඩු සහ පුළුවන්ීමේ වාසි තියෙන ඒවා ගැනත් කතා කරමු. ඉගෙන ගන්න එක ඇත්තටම ආසයි හිතෙන වැඩක් නෙමෙයි ඇත්ත කතන්දර. ඕන කෙනෙක් ඉගෙන ගන්න එක ආසයි හිතෙන්නේ නැහැ.
ඉගෙන ගන්න ටිකක් බෝරින් වැඩක් තමයි. එපා වෙනවා තමයි ඕන කෙනෙක්ට එහෙම. ඒක ඇත්තටම ඒක සාධාරණයි. නමුත් අපි ඉගෙන ගන්න ආස වෙන්නේ ඉගෙන ගැනීම රසවත් විදිහට නෙමෙයි. ඒකෙන් ලැබෙන දේවල් ප්‍රයෝජනවත් විදිහට. ඉතින් එහෙම හිතලා තමයි ඉගෙන ගන්න ඕනේ. ඉගෙන ගන්න එක ෆන් නැහැ. නමුත් ඒකෙන් අපිට ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන්. ඒ දේවල් ටික වටිනවා. ඒකින් තමයි අපි පොඩ්ඩක් කට්ටක් කාලා ඉගෙන ගන්න ඕනේ. right don't go there කියන්නේ එතෙන්ට යන්න එපා. go there කියන්නේ දැන් don't go now කියන්නේ දැන් යන්න එපා. don't go there කියන්නේ එතෙන්ට යන්න. go there කියන්නේ එතෙන්ට යන්න. don't go there කියන්නේ එතෙන්ට යන්න එපා කියන එකයි. don't go fast කියන්නේ දැන් don't go කියන්නේ යන්න එපානේ. fast යන්න එපා. දැන් ඕක තේරෙනවා fast යන්න එපා. වේගෙන් යන්න එපා කියන එකයි. give right give කියන්නේ දෙන්න කියන එකනේ. give කියන්නේ දෙනවට අපි කොහොමද ඉගෙන ගන්නේ? හොඳ give කියන්නේ කෙලින්ම ඔය එක කෙනෙකුට කාටද කියන්නේ give කියලා ඒකේ තේරුම දෙන්න කියන එකයි. දෙන්න කියන. right දැන් give me කියන්නේ මට දෙන්න. දැන් බලන්න මේ අවස්ථ ඕනතරම් කියන්නනේ. දැන් බලමු give me water. give me water කියලා කියන්නේ වතුර දෙන්න. මට වතුර දෙන්න. right දැන් give me some water. ඔහොම තමයි සාමාන්‍යයෙන් කියවෙන්නේ. give me some water කියන්නේ වතුර ටිකක් දෙන්න කියන. මට වතුර ටිකක් දෙන්න කියන එක. දැන් මට වතුර ටිකක් දෙන්න ඕන කියලා වචන පිළිවෙලට දාන්න යන්න හොඳ නැහැ. වචන පරිවර්තන කරන්නත් යන්න හොඳ නැහැ. අපි දන්නවා දෙන්න මට මොන හරි ඕන නම් මම කියන වචන give කියන එක. give. give කියලා කියන්නේ give me කියන්නේ මට දෙන්න. right. some ඒතර මට දෙන්න ඕනේ මොනවද කියන එක එහා අනිත් පස්සේ තමයි දාන්නේ. දැන් මට දෙන්න කියලා මම කියන්නේ මොනවද වතුරනේ. වතුර ටිකනේ. ඒතර some water කියන්නේ වතුර ටිකක්. ඒතකොට ඒක පස්සේ තමයි එන්නේ. සිංහලෙන් ආවොත් ඕක අනිත් පැත්තට එන්නේ. වතුර ටිකක් දෙන්න කියන එක මට වතුර ටිකක් දෙන්න. කොහොම තමයි. ඉතින් ඒකින්ද අපි මේ ඉංග්‍රීසි වලින් ඒකේ පැටර්න් එක තේරුම් ගන්න. මොකද දැන් මේකේ ප්‍රධාන වචනේ තමයි give කියන එක. ඕකේ තමයි ඇත්තටම ප්‍රධානම දේ තියෙන්නේ. right දැන් give me කියන්නේ මට දෙන්නනේ. දැන් give me money. give me money කියන්නේ මට සල්ලි දෙන්න කියන්නේ. money කියන්නේ සල්ලි. right දැන් give me my money. දැන් උතෙන් බලන්න තව එකක් මම වචනයක් දැම්ම my money කියලා. දැන් my දැම්ම. වැඩි වෙලා තියෙන්නේ my කියන එක. ඒතකොට my money කියන්නේ මගේ සල්ලි. give me my money කියන්නේ මට දෙන්න මගේ සල්ලි. ඉතින් මගේ සල්ලි මට දෙන්න කියන එක. ඔකයි කතන්දර. right give me my money. දැන් now කියන එකත් මම දැන් දැම්මා. හරිද? දැන් now දැම්මාම now කියන්නේ දැන් කියන එක. දැන් මම give me my money now. right එතකොට තව එකක් ආවා. එතකොට දැන් දෙන්න කියන එකනේ. මගේ සල්ලි මට දෙන්න දැන්. ඕක තමයි කතන්දර. give me time. give me time කියන්නේ මට වෙලාව දෙන්න. right මට කාලය දෙන්න කියන එක. right give me some time. some time කියන්නේ මට ටික වෙලාවක් දෙන්න. වෙලාව ටිකක් දෙන්න. okay දැන් කාලය ටිකක් දෙන්න කියන එක. right listen. listen කියන්නේ අහුම්කම් දෙන්න. දැන් ඔයාලට බොහෝදුරට කියන්න පුළුවන්. listen listen listen. right listen to me කියන්නේ මට අහුම්කම් දෙන්න. දැන් මට අහුම්කම් දෙන්න කියන එක තමයි කියන්නේ. right listen to me now. right දැන් ඒ කියන්නේ මට අහුම්කම් දෙන්න දැන් අහුම්කම් දෙන්න. ඔය තව දේවල් තියෙනවා ඉතින්. තව දාන්න පුළුවන් වචන තියෙනවා. adverbs කියන ක්‍රියා විශේෂණ වගේ දේවල් දාන්න පුළුවන්. තව ගොඩක් දේවල් තියෙනවා. අපි දැන් සරලව බලමු. කොහොම එකපාර දාන්න ගියොත් වැඩේ අවු කියන්නේ. right then listen to me listen to music. right listen to music කියන්නේ music අහන්න මොනවද music. ඒ අහන දේ තමයි එහා පැත්තේ තියෙන්නේ. right දැන් අපි මේ අපි දැන් ක්‍රියාපදයකට යටත් වෙන දේවල් තියෙනවානේ. ඒවට අපි කියන දැන් වාක්‍යයක ක්‍රියාව සහ කර්මය කියලා ගත්තා සිංහලෙන්. දැන් ඕක කියලා අපි දැන් එපා කරගන්න හොඳ නැහැ. එන ක්‍රියාවට යටත් වෙන දෙයට තමයි කර්මය කියන්නේ. listen to කියන්නේ listen කියන්නේ මොනවද? අහුම්කම් දෙන්නේ මොනවටද? music වලට. එතකොට මේ ක්‍රියාවට යටත් වෙන දේ ඊට පස්සේ තමයි දාන්නේ. හැමතිස්සෙම සිංහලෙන් ගත්තොත් අපිට ක්‍රියාවට යටත් වෙන දේ මුලින්ම දාන්න. දැන් බත් කනවා කිව්වොත් බත්නේ මුලින්ම එන්නේ. කනවා කියන එක ඊට පස්සේ. නමුත් කනවා කියන ක්‍රියාවට යටත් වෙන දේ තමයි බත්. ඒතකොට කන්න කියලා තමයි ඊට පස්සේ තමයි බත් දාන්නේ. කන්න ඕනේ මොනවද කියන එක ඊට පස්සේ තමයි දාන්නේ. එහෙම තමයි ඉතින් ඉංග්‍රීසි වල පැටර්න් එක තියෙන්නේ. දැන් මේ පැටර්න් එක හරියට අල්ලගත්තොත් වැඩේ හොල්. listen to music කියන්නේ music අහන්න කියන්නේ. listen to a song. right listen දැන් වල දන්නා listen කියන්නේ අහන්න කියන එක. to a song. දැන් මෙතන පැටර්න් එකක් තියෙන එක මතක තියාගත්තොත් හොඳයි. listen කියනත් එක හැමතිස්සෙම to වෙනවා. right listen to a song to music to me. ඔහොම තමයි ඉතින්. listen to a song කියන්නේ සින්දුවක් අහන්න කියන්නේ. right listen to the teacher. right ඔය කියන්නේ teacher අහුම්කම් දෙන්න. අහුම්කම් දෙන්න මොනවද කාටද teacher. right listen කියන එක දන්නවනේ. right don't listen කියන්නේ අහුම්කම් දෙන්න එපා කියන එක. right and don't listen to your friends. right your friends කියන්නේ ඔයාගේ යාළුවෝ. එහෙනම් ඔයාගේ යාළුවන්ට අහුම්කම් දෙන්න එපා කියන එක තමයි මේකේ තියෙන්නේ.
right open කියන්නේ මොනවා හරි දෙයක් අරින්න විවෘත කරන්න කියන එක හරිද දැන් විවෘත කරන්න අරින්න කියන්නේ දැන් open the door කිව්වොත් එහෙම ඒ කියන්නේ දොර අරින්න කියන්නේ අරින්න මොකක්ද අරින්න ඕනේ දොර right දොර අරින්න කියන්නේ right open the door quickly right දැන් මම quickly කියන එක වැඩිපුර දැන් ඒකෙන් තේරුම දොර අරින්න ඉක්මනට කියන ඉක්මනට quickly කියන්නේ ඉක්මනට හරිද එතකොට දොර අරින්න ඉක්මනට කියන ඉක්මනට දොර අරින්න ඕක තමයි කතන්දරේ open the presents right presents ටික අරින්න ඒ කියන්නේ presents හම්බෙලා දෙනවා ඉතින් පෙට්ටිය වගේ කියලා හිතමුකෝ ඒක ඕපන් කරන්න කියලා කියන්නේ right right open the window කියන්නේ ජනේලෙන් ඒතර open the window open කරන්න කියන්නේ මොකක්ද ජනේල අරින්න කියලා මේකෙන් කියන්නේ right don't open කියන්නේ අරින්න එපා open කරන්න එපා don't දැම්මම කරන්න එපා කියන එකයි ඉන්නේ හරි ඕන මේකට don't දාන්න පුළුවන් දැන් don't open the window කිව්වොත් එහෙම දොර අරින්න එපා don't open the door කිව්වොත් එහෙම දොර අරින්න එපා don't open the window කිව්වොත් එහෙම ජනේල අරින්න එපා ඕකයි කතාව drive කරන්න කියන්නේ දන්නවනේ වාහනයක් කෙලවන්න කියන්නේ drive කරන්න කියන්නේ දන්නවා සිංහලෙන්ම අපි මේක ඉතින් ඔය දැන් ඉංග්‍රීසි වචනේ තේරුම අපි දන්නවනම් සිංහල වචනයක් ඕනේ දැන් sorry කියන එක බලමු දැන් sorry කියන එක අපි සිංහල තේරුම හිතේ තින්නේ නැහැ sorry කියන හැඟීම මොකක්ද කියලා දන්නවා ඒ අවශ්‍ය වෙලාවට sorry කියලා දානවා ඉතින් ඒ වගේ මතක තියාගත්තා නම් හරිය කියන්නේ තනිකර ඉංග්‍රීසියෙන් කියන වචනෙන් අදහස් වෙන්නේ මොකක්ද කියලා දන්නවනම් අපිට සිංහල තේරුම අවශ්‍ය නැහැ drive your car ඔයාගේ කාර් එක drive කරන්න කියන්නේ drive slowly drive කරන්න කියන්නේ දැන් හිමීට drive කරන්න කියන්නේ right drive to නිගම්බු දැන් මිගොමට drive කරන්න right ඕකයි කතාව දැන් අපිට එක එක දා drive කියන එක තමයි දැන් මෙතන ප්‍රධාන වෙන්නේ හරි don't drive කියන්නේ drive කරන්න එපා කියන එකයි දැන් ඕවට තව එක එක දේවල් ඉතින් එකතු කරනවා දැන් අපි දැන් don't drive you can't do it ඔය වගේ එක එක දේවල් ඉතින් එහා පැත්තෙන් දාන්න පුළුවන් ඒවා අපි ඊළඟට බලමු right help කියන්නේ උදව් කරන්න හරිද help කියන්නේ උදව් කරනවට ඉතින් කවුරු help කියලා කිව්වොත් ඒ කියන්නේ උදව් කරන්න කියන එක help me කියන්නේ මට උදව් කරන්න ඔයයි කතාව මට උදව් කරන්න right help me now කියන්නේ මට උදව් කරන්න දැන් මට උදව් කරන්න ඔයයි කියන්නේ දැන් මට උදව් කරන්න right help කසුන් කියන්නේ කසුන්ට උදව් කරන්න හරි දැන් අපි දන්න උදව් කරන්න කියන එකත් එක්ක දැන් එහෙට මෙහෙට තව දේවල් ටිකක් දාන්න පුළුවන් don't help කසුන් ඔය කියන්නේ don't help කියන්නේ උදව් ගන්න එපානේ. දැන් කාටද උදව් ගන්න එපා? කසුන්ට උදව් ගන්න එපා කියන එක තමයි කියන්නේ. wait කියන්නේ ඉන්න කියන එක. ඉන්න කියන්නේ මොනවා හරි වෙනකම් බලන් ඉන්න. මොනවා හරි වෙනකම් හරි මොනවා හරි දෙයක් සිද්ධ වෙනකම් හරි එනකම් හරි බලන් ඉන්න. දැන් කෝච්චි එනකම් බලන් ඉන්නවා කියු. යාළුවෙක් එනකම් බලන් ඉන්නවා. මොනවා හරි දෙයක් සිද්ධ වෙනකම් බලන් ඉන්නවා. ඕකට තමයි wait කියන්නේ. අර look කියන එක නෙමෙයි. හරිද? look කියන එකවත් watch කියන එකවත් නෙමෙයි. wait කියන එකත් එක්ක බලමු. wait for me කියලා. wait for me කියන්නේ මං එනකම් බලන් ඉන්න. right? ඕකයි කියන්නේ. මං එනකම් බලන් ඉන්න. ඕකයි කියන්නේ. ඔය wait කියන එකත් එක්ක හැමතිස්සෙම for එනවා. හරි. ඒක මතක තියාගත්තොත් හොඳයි. wait for the bus. wait for bus කියන්නේ බස් එකක් එනකම් බලන් ඉන්න කියන එක. don't wait. right. don't wait කියන්නේ බලන් ඉන්න එපා. don't wait. බලන් ඉන්න එපා. right. දැන් කිව්වම බස් එක එන්නේ නැහැ කියලා. එහෙනම් ඉතින් don't wait. අපි කිව්ව මං අද එන්නේ නැහැ කියලා. don't wait for me. ඔහොම කියන්න පුළුවන්. study කියලා කියන්නේ පාඩම් කරන්න කියන එක. පාඩම් කරන්න දැන්. study maths කියන්නේ maths පාඩම් කරන්න. maths කියන්නේ ගණිතය. ගණිතේ පාඩම් කරන්න කියන්නේ. right. sorry science කිව්වොත් එහෙනම් study science කියන්නේ science study කරන්න. science පාඩම් කරන්න කියන එකයි. right. study now කිව්වොත් එහෙනම් දැන් පාඩම් කරන්න. දැන් right. එතකොට ඕකෙන් තියෙන study later කිව්වොත් එහෙනම් ඉගෙන පස්සේ පාඩම් කරන්න. right. don't study කියන්නේ study කරන්න එපා කියන එකයි. ඕකයි කතාව. හරි දැන් බලමු මේකේ මොකද්ද කියන්නේ කියන එක. දැන් බලමු මේ බලන්න දැන් driving safely drive කිරීම කියන එක තමයි තියෙන්නේ. woman කියන්නේ කාන්තාව. driver කියන්නේ ඉතින් driver නේ. මේක slow down. දැන් තියෙනවා slow down කියන්නේ slow කරන්න කියන එක. හරිද? දැන් අර අපි ඉගෙන ගත්ත જાති එකක්. දැන් please කියලා තියෙනවා. please කියන එක ඉතින් ඔයගොල්ලෝ අහලා තියෙනවනේ. මොනවා හරි දෙයක් කරන්න කියලා අපි ඉල්ලා සිටිනකොට දාන වචනයක් තමයි. මොකක් හරි කරුණා කරලා මෙහෙම කරන්න ඕගේ කියද්දි please කියලා කියනවා right. දැන් I'm nervous කියන එක කියන්නේ මං බය වෙලා ඉන්නේ. මට බයයි කියන එක. ඒක තේරෙන්නේ නැත්නම් අතහැරලා දාන්න මම ඒක කියලා දෙන්නම් පස්සේ right. දැන් relax. මෙයා කියන ඕන relax වෙන්න. relax කියන්නේ relax වෙනවද? relax වෙන්න. කියලා ඔහොම කියනවා. දැන් I'm a good driver. driver කියනවා relax වෙන්න මම හොඳ driver කෙනෙක්. දැන් ඔන්න කාන්තාව කියන watch out. ඔන්න watch out කියන්නේත් ඒකක්. හරි watch out කියවම බලාගෙන ඕන්න ඔක තමයි watch out කියන්නේ. for that bicycle ඔන්න බලාගෙන ඕ bicycle එක කියලා එහෙම කියනවා.
ඊළඟ driver කියන don't worry. එහෙනම් don't worry. worry කියන්නේ නිකන් වද වෙනවට වගේ දෙයකට. don't worry කියන්නේ වද වෙන්න එපා. දැන් listen. listen කියන්නේ අහුම්කම් දෙන්න. අහන්න. listen to the music. music එක අහගන්න කියන එක. දැන් don't worry වෙන්න එපා. music එක අහගන්න. ඕක තමයි කතාව. සින්දු මොකක් හරි music එකනේ ඒක අහගෙන ඉන්න කියන්නේ. right, there's a red light. දැන් ආයෙ කාන්තාවගේ යනවා. there's a red light. ඒක තේරෙන්නේ නැත්නම් අතාරින්න ඒක. අපි ඊළඟට කියලා දෙන්නම්. there's a red light කියන්නේ ඔන්න red light එක. red light එකක් තියෙනවා. stop. stop කියන්නේ නතර කරන්න. නතර කරන්න කියලා කියනවා. දැන් driver කියනවා close. close කියන්නේ වහන්න. වහන්න your eyes. your eyes කියන්නේ ඔයාගේ ඇස්. දැන් මම කියනවා ඔයාගේ ඇස් වහගන්න. ඕකයි කතාව. I am driving this cab. මම මේ කැබ් එක drive කරන්නම්. මමයි drive කරන්නේ. ඕකයි කතාව. turn right. turn right. ඕන් කියනවා දැන් කාන්තාව වෙන turn right. හැරෙන්න. turn කියන්නේ හැරෙන්න. right කියන්නේ දකුණට. ඔන්න හැරෙන්න. දකුණට හැරෙන්න. no no no. ආයෙ කියන නෑ. turn left. වමට හැරෙන්න. කියලා ආයෙ කියන no right. නෑ දකුණට කියන්නේ. හරි. ඊට driver කියන okay. here we are. ඔන්න අපි right. ඒව ගැන අපි බලමු. ඒවල පුළුවන් නම් මේ වචන පිටින් මතක තියාගන්න. මේ වාක්‍ය පිටින් මතක තියාගත්තොත් හොඳයි. අවුලන්නේ. next time කියන්නේ ඊළඟ පාර. please take a bus. ඊළඟ පාර බස් එකේ යන්න. ඕකයි කියන්නේ. හරි. ඉතින් මම හිතනවා ඔයාලා යම් කිසියක් ඉගෙන ගන්න ඇති කියලා සමහරට දැනගෙන හිටියේ නැත්තම් මෙතන දෙයක් ඉගෙන ගන්න ඇති. ඉතින් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් සහ ප්‍රයෝජනවත් වුණා නම් මේකට ලයික් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එක share කරන්න, තව කෙනෙක්ට බලා ගන්න පුළුවන් වෙන්න. ඔයගොල්ලන්ගේ අදහසක් තියෙනවා නම් comment එකක් දාන්න. ඒක මට උදව්වක් වෙනවා ඊළඟට කරන හදන වීඩියෝ එකක් තවත් වඩාත් හොඳට ප්‍රයෝජනවත් වෙන විදිහට හදන්න. ඉතින් thank you for watching. See you in the next video.